අයිබෝන සුබ දවසක් තෙරුවන් සරණයි ලංකාවාසී ලෝකවාසී සියලු ජනතාවට මම සමීර වඩුකේ අදත් ඔබ මේ වැඩසටහනකින් සම්බන්ධ වෙන්නේ ඔබලාගේ ජීවිතයට තිබෙන කරදර බාධක ඉවත් කර ගැනීමේ වැඩපිළිවෙලක් අරගෙන ඒක අපි උතුම් බෝසමිඳුන් වහන්සේ සමගම සම්බන්ධ වුණ දෙයක් ඔබල මේ අපල උපද්‍රව දුරු කරගන්න බෝධි පූජාවක් කරන්න නියමිත වුණාම ඒ බෝධි පූජාව සිදු කරන්නේ ආකාරය අවබෝධයෙන්ද කරන්නේ අනාවබෝධයෙන්ද කරන්න කියන එක පැහැදිලි කිරීමක් කරන්න. අනාවබෝධයෙන් කරොත් අපට දින 21ක් නෙමෙයි මාස එකහමාරක් බෝධි පූජාවක් කරත් ඒ කරුණ ඉටු නොවුනා කියලා කියන තැන මට ඇවිල්ලා පිරිස් කියලා තියෙනවා. බෝධිය වැන්දත් අපට පිහිටක් ලැබුණ නැහැ කියලා කියලා තියෙනවා. ඒකට හේතු අපි මේ මොහොතේ කියලා තියෙනවා. දැන් මේ සමස්ත සියලු දෙනාටම දැන ගැනීම සඳහා තමයි මේ ආකාරයෙන් අපි එළියට දාන්නේ මේක. හඳුන්වලා දෙන්නේ. දැන් ඔය ඇත්තන්ට බෝධි පූජාවක් කරන්න ඕනෑ කියමුකෝ. ඒ බෝධි පූජාවක් කරන්නට සකස් කරගන්න ඕනේ අද දවසේ නෙමෙයි. ඒ යන දිනයට පෙර දවසේ සන්ධ්‍යා කාලයේදී මැටි බඳුනක් අරගෙන සුදු රෙදි කඩකින් 7 සැරයක් පෙරලා පෙරපු පැන්කලය සුදු රෙදි කඩකින් කටවසා ගැට කසා තියන්න ඕනේ. හිමිදිරි උදෑසනින් 4ට විතර අවදි වෙලා තිරිසුදු වෙලා කිරිපිඬු දානයක් සකස් කරගෙන පුළුවන් නම් මල් මාලයකුත් වන මල් මාලයක් ගොතාගෙන අපි පිටත් වෙනවා. සුදු සමන් පිච්ච මල් ටිකකුත් ඒ පැන් කලයට දාගෙන අදිෂ්ඨාන කරගෙන අපි පිටත් වෙනවා. මෙන්න මේ ගමනේදී පිරිසුදු සිතින් යනකොට පිරිසුදු වෙලා මේ කාරණාව ටික සිද්ධ කරගෙන යද්දී බෝසමිඳුන් වහන්සේට පේනවා ඔහුව පුදන්ට ඉතාම පිරිසිදු ධර්මිෂ්ඨ පුජ්‍යලයෝ පැමිණෙන්නේ කියලා. ඒ අනුව ඒ බෝසමිඳුන්ගේ පත්‍ර ඒ එන පුජ්‍යලයා හරහා පුජ්‍යලගේ දෙසට පත්‍රය නැමෙනවා කියලා මේ විශ්ව මාතාව අපිට කියලා තියෙනවා. අපි ඒක අවබෝධයක් ලබලා තියෙනවා. ඒ නිසා තමයි ඔබලට මේක දෙන්න කියලා හිතුනේ. එතකොට මෙන්න මේ පූජාව හරියට නිවැරදිව කරගත්තොත් කිසිම ගැටලුවක් නැතුව අර අවශ්‍ය සියලු දේවල් මේ බෝසමිඳුන් වහන්සේගෙන් ලැබෙන්න ගන්නවා. මේක නමුත් බුදුන් වහන්සේට මේ වෘක්ෂය සෙවණක් වුණේ කොහොමද? ලෝකෝත්තර සරණට සම්මුති සරණට දෙක පටලවගෙන යන්න හේතු කොටගෙන මොනවද මේ වෙන්නේ කියලා පහදලා දෙන්න හදන්නේ. භාග්‍යතුන් වහන්සේ සිදුවත් කුමාරයා නමින් ලෝභෙහි ඉපදුනහම ඒ උත්තමයත් එක්කමයි මේ සතර භූත ධාතුවේ නිර්මාණය සිදු වෙන්නේ. මේ බෝධීන් වහන්සේ උප්පත්ති ලබන්නේ එතකොටමයි. එතකොට මේ ස්වභාව ධර්මයේ දෙන ආශිර්වාදය හරි ලස්සනයි මේ බලන්න ගලපලා. එතකොට මේ බුද්ධත්වයටම ඒ වෘක්ෂය පිහිටක් වෙනවා. ඔහු වෙනුවෙන්ම ඉපදිලා රෝපණය වෙලා සම්මා සම්බුද්ධත්වයේ ලබන මොහොතේදී ඒ වෘක්ෂය සොයාගෙන එතන සෙවණයට තැම්පත් වුණායින් පස්සේ තමයි මේක ලැබෙන්නේ. එතකොට මේ කිරණ ශක්තියක් නේ තිබෙන්නේ. එනම් මේ ශරීරයක තිබෙන අසුබ කිරණ සියල්ල දුරු කරන්න පුළුවන් වෘක්ෂයක් තමයි මේ සතු බෝධිය කියන්නේ. ඒකයි කිරි වැඩි වෘක්ෂයක් කිය. එතකොට අර මම හිතන්නේ ශ්‍රී මහා බෝධියේ වැඩි තියපු වෙලේ ලේයාව කියලා කියන්නේත් ඒක තමයි. ජීවමානයි කියන එකනේ එතන පෙන්වන්නේ. කිරිලේ වෙලා එහෙනම් මේ සම්මා සම්බුදුවරයට පිහිට ලබා දුන්න බුද්ධත්වයට පිහිට දුන්න උතුම් වෘක්ෂයක් ලෙස අපි සලකන්නේ අදත් ඒකයි. එනිසා මෙන්න මේ වෘක්ෂය හරියට වන්දනාමාන කරන්න ඒ වෘක්ෂයේදී සෙවණ ලබා ගනිද්දී ඒ සෙවණ යට ඉන්නකොට ඒ බෝධියේ යට ඉන්නකොට අපිට දැනෙන්නේ ප්‍රශ්න අඩුව නිවෙන සැනසීමක්. නිවී සැනසීමක්. මහා සීතල බවක්. හරි සංසුන් බවක්. සාන්ත ඉරියව්වක්. සිසිලසක් ලැබෙනවා ශරීරයට. ඒක තමයි වෙනස. දැන් නාගහක් යටට ගියාම එතන ලැබෙන සුවය වෙනයි. බෝධීන් වහන්සේගේ සෙවණ ලැබෙද්දී ඒ ලැබෙන සුවය වෙනයි. මේක ලබා ගන්න අවබෝධයට කරගන්න ඕනේ. නිකන් කිව්වට බැහැනේ. මම කියන දේම අහගෙන ඉඳලා වැඩක් නැහැ. මේවා කරලා බලන්න ඕනේ මේවා ඇත්තද නැත්තද කියලා. ඒකයි ධර්මය කියන්නේ. එතකොට ඔබලත් මේ කියන දේ හරියටම අහගෙන ශ්‍රවණය කරලා ඒ මාර්ගයට ගිහිල්ලා අවතීර්ණ වෙලා ඒකේ ප්‍රතිඵල ලබාගෙන අපිට කියන්න. බෝසමිඳුන් වහන්සේ කියන්නේ අපි හඳුන්වන විදිහට මහා ගෞරවයක්ට පාත්‍ර වූ පූජා සත්කාර ලබන වෘක්ෂයක්.
මේ කොටසේදී අපි ඊටාම මම දැකලා දෙනවා ජනතාව බෝධීන් වහන්සේ ළඟට යන්නේ නිකන් ඕන විදිහට ඇඳුම් ඇඳගෙන ඒක නිකන් කිසි පිළිවෙලක් නැහැ ජීවිතේ. ඒක තරමක විනයගරුක නැති සයි ධර්මේ නැති නිසාද විනයගරුක පුජ්‍යලයක් කියන්නේ බෝහාඳුරන්ට පේන්නේ එතකොට. එයාගෙන් රාගය දේශය මොහේ නැද නැතන. එතෙන්ට අපි ඒකත් අරගෙන යන්නේ. මම ඒ කොටස කතා නොකරම ඉන්නේ. මොකද රාකි රක්ෂාවල් ඉල්ලන්න, දරුවෙක් හම්බ වෙන්න ඉල්ලන්න, ගෙයක් දොරක් හදා ගන්න ඕව තමයි ඒගොල්ලෝ ඉල්ලන්න යන්නේ. නිවන් මඟ ඉල්ලන්නේ නැහැ. නමුත් මේ ලෝකෝත්තර ජීවිතයේදී ඒක වෙන පැත්තක් නුනත් භාග්‍යතුන් වහන්සේ මේ බෝසමිඳුන් වහන්සේට ආනන්ද අරියතුන් වහන්සේට දේශනා කරන්නේ පිහිටක් ඉල්ල ගන්න පුළුවන් ක්‍රමවේදයක්. ඒගොල්ලෝ මා නැතත් නැති දවසක මේ උතුම් ජීවමාන ගසට වඳින්න කරන්න පුදාව ලැබුවොත් ඔවුන්ගේ සිතුම් පැතුම් ඉටු කරගන්න පුළුවන් වෙයි කියලා මාහ වැන්දහ සමානයි කියලා. එනිසාවෙන් ඔය හැම දෙනාම බොහොම ගෞරවයෙන් බෝහාමුදුරන් ළඟට යන්න. බෝධියේ තිබෙනවා ඊටමත් තදබල කිරණ. ඒ වෘක්ෂයේ තිබෙනවා කිරණ. මේ හැම දෙයක්ම ස්වභාවයේ කිරණ තිබෙන්නේ. ශක්තියින් කියන්නේ ඒවට. ඒතර මෙන්න මේ කිරණ ටික අපි කරා එන්න ඕන. අපගේ අසුබ කිරණ ටික දුරු කරලා මේ සුභවාදී වෘක්ෂයේ තිබෙන කිරණ ලැබෙනකොට අපිට සුවයක් ලැබෙනවා, සහනයක් ලැබෙනවා, ස්වභාව ධර්මයෙන් ආශිර්වාදයක් එනවා. ඒක තමයි විශේෂත්වය මෙතන තිබෙන. බෝසමිඳුන් වහන්සේ වන්දනාමාන කරන්න එන ක්‍රමය අපි කියලා දුන්නා. හිමිදිරි උදෑසනෙන් අවදිලා ඒ ටික කරගෙන ඒ අවශ්‍ය කලමනා ටිකක් කිව්වා මම හිතන්නේ. ඒ ටික අරගෙන ඇවිල්ලා පහන් තුනක් ත්‍රිවිධ රත්නයට පළමුවෙන් දල්වන්න ඕනේ. ඊටත් කලින් කරෙන්න ඕනේ බෝල් මලු අමෙදලා සුද්ධ පවිත්‍ර පිරිසුදු කරන එක. ඒ කරලා නැත්තම් කවුරු හරි. එතකොට ඒ පිරිසුදු කරලා ත්‍රිවිධ රත්නයට පහන් තුනක් දල්වලා අර ඔබලා කියන නවග්‍රහයින් කියන කට්ටියට පහන් 9ක් දල්වන්න. හැබැයි මේ නවග්‍රහයින්ට නෙමෙයි මේ පහන් දල්වන්නේ. නව අරහාදී බුදු ගුණ වලටයි තථාගතයන් වහන්සේගේ සිහිපත් කරලයි පහන් 9 දල්වන්නේ. ත්‍රිවිධ රත්නයට තුන් සරණ මාළක තිබෙනවා. ඒ තෙරුවන් සරණ ඔබ ළඟ තියෙන නිසා ඔබට ඒ ත්‍රිවිධ රත්නයේ පිහිට ලැබේවා කියලා තෙරුවන් සරණ පහන් තුනක් දල්වනවා. නවාරහදී බුදු ගුණ සිහිපත් කරලා පහන් 9ක් දල්වනවා. තථාගතයන් වහන්සේ. අන්න එතකොට නවග්‍රහයින් කියලා ඔබ මිනිස්සු හිතන්න පුළුවන්. නවග්‍රහයින්ට නෙමෙයි මේ 9 දල්වන්නේ නවාරහදී බුදු ගුණ වලට. එච්චරයි පහන් දල්වන්න ඕනේ. ඒ ටික දැල්වුවෙන් පස්සේ අරගෙන ආපු පැන්කලයේ බෝසමිඳුන් වහන්සේගේ අභියසිත තියලා කිරිපිඬු දාණය පූජා කරලා පිරිසුදු සිතින් සුවඳවත් කරලා තමන් දැහැමිව වන්දනාමාන කරන්න දන්න ගාථා රත්නවල කියන්න. පොත බලම්ම කියන්න ඕනේ නැහැ. මොනවත් බලාපොරොත්තු වෙන්නේ නැහැනේ බෝසමිඳුන්. බලාපොරොත්තු වෙන්නේ ඔබ නිවැරදි මාර්ගයට පැමිණීම විතරයි. එහෙනම් අපිට තෙරුවන් සරණ දන්නවා. ඕනනම් පන්සිල් කියන්න පුළුවන්. ඊට පස්සේ බෝසමිඳුන්ට උපස්ථාන කවි කියන්න පුළුවන්. ඒ ටික කියන්න. අපි කවි පන්තියක් ඔබලට ඉදිරි වැඩසටහන් වලදී අනිවාර්යයෙන්ම නිර්මාණය වුණු විශ්වයෙන් නිර්මාණය වුණු ස්වර්ණමාලී ගර්භයේ තිබෙන දැවැන්ත ශක්තියක් අවදි කරන කාශ්‍යප අරියතුන් වහන්සේගේ ශක්තියක් අවදි කරන කවි පන්තියක් දෙනවා. ඒක හැම කෙනෙක්ටම සුබවාදී. ඒක අපි පිළිවෙලකට දෙන්නම්. ඒක අරගෙන ඔබලා මේ පූජාවන් ටික සිදු කරගන්න. මේ බිරිඳ දරුවා නැති අම්මලාට දරුවෝ ලබා ගන්නට ස්වාමියා නැති වුනහම ස්වාමියා ගෙන්නලා දෙන්න කියන ඔය හැමදාම තමයි බෝධියෙන් ඉල්ලන්නේ. හොඳේ සූර ගැට ගහලා කොඩි එල්ලලා බෝධියට මහා කරදරයක් කරලා තිබෙන්නේ. යාර නිදහසේ වැඩිච්ච රුක්සය අද හිරිහැර කරලා නවත්තලා තියෙනවා. එහෙම නැතුව ඔබ සතුටින් ඔබත් සැනසීමෙන් සැහැල්ලුවෙන් ඉන්න බෝධියත් සැහැල්ලුවෙන් වැඩෙන්න ඉඩ දෙන්න. ඔබලා ඒක කන්න යන්න එපා. ඔය කියන සිංහල භාෂාවෙන් කියනවා. මොකද මේ තථාගත ලෞතර දහමයි විකෘති කරන්නේ. ඒ නිසා ඔබලට ඔබ සරණක් ලබා ගන්න ඒ කටයුතු වෙලදී පහන් ටික දාලා පැහැදිලිව දන්න තෙරුවන් සරණ කියලා කරණීය මෙත්ත සූත්‍රයවත් අඩුසරමේ සජ්ජායනා කරන්න. ගොඩක් වැදගත්. ඒකවත් දන්නේ නැති පිරිසක් ඉන්නවා බෞද්ධයෝ කිව්වට. ඒ සූත්‍රය 3 වරක් හෝ 7 වරක් කියලා ඉවරලා පැන්කලයේ දෝවණය කරන්න. එක විටක් ඇවිද්දාම ඇති අර දකුණු පැත්තට දක්ෂිනාවෘතව පැදුකුණු කිරීම. ඒ එකක් සැරයක් කරම 3 වටක් යන්න ඕනේ නැහැ. 7 සැරයක් යන්න ඕනේ නැහැ. භක්තියයි ශ්‍රද්ධාවයි තමන්ගේ සිතයි බුද්ධ මන්දිරය වෙන්න ඕනේ. දේව මන්දිරය වෙන්න ඕනේ තමන්ගේ සිතයි. ඉතින් ඒ නිසා මේක අවබෝධය කරගන්න මම මේ ගොඩාක් කාල වේලාව ගන්න බෑ මේවට. මේ විදිහට සත්කාර කරලා තමන්ගේ අදිෂ්ඨානයක් ප්‍රාර්ථනාවක් තියෙනවා නම් කරුණ ඉදිරිපත් කරන්න බෝසමිඳුන් වහන්සේට. ඒතර විශ්ව මාතාව දේව සභාව ඒ අවස්ථාවේදී ඔබලා දිහා බලාගෙන ඉන්නවා. ඒ විශ්වයෙන් ඒ පණිවිඩය ලැබිලා ඒ කටයුතු සිදු වෙවි. ඒ ආකාරයෙන්ම ඉෂ්ට වේවි. ඕක තමයි අවසාන වශයෙන් කියන්න තියෙන්නේ. එහෙනම් ඔබ සැමටම මේ අද දුන්න පණිවිඩය යහපතක් ලෙස කාරණාවල් සිද්ධ කරගන්න වී කියලා අපි හිතනවා. ඒකෙන් ප්‍රයෝජනයක් ගනිවි කියලා හිතනවා. ඒ වගේම මේ වැඩසටහනේදී අවසාන වශයෙන් කියන්නේ ඔබලා සෑම මෙහි තියෙන වැඩසටහන් වලට ඉදිරියේදී රැඳී සිටින්න. තව තවත් ඊටාම ජීවිතේට වැදගත් කොටස් ටිකක් ඉදිරියට අපි අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ගැඹුරින්
දේශනා කරන්නට ධර්මය මොකක්ද කියලා කියන්න බලාපොරොත්තු වෙනවා. මේ වැඩසටහන් වල යම්කිසි අඩුපාඩුකමක් වැරදි තිබෙනවා නම් ඒව සාකච්ඡා කරන්න පුළුවන්. අපෙන් අහන්න පුළුවන්. මමත් සියල්ල දැනුවත් වෙලා සියල්ල දත්තෙක් නෙමෙයි ඔබලට මේ ඉදිරිපිට කියන්නේ. එසා අඩුපාඩුකම් තියෙන්න පුළුවන්. අපි ඒව හදාගෙන ඉදිරියට යන්න පුළුවන්. දුරකථන අංකය සඳහන් කරනවා. ඒ වගේ අපිට මුණ ගැසලා කතා කරලා ප්‍රශ්න තියෙනවා නම් සාකච්ඡා කරන්න පුළුවන්. ඔබ සැමට තෙරුවන්